ඇයි සාර්ථක වුණු මිනිස්සුන්ව අපිට මැජික් එකක් වගේ පේන්නේ? අපි පළවෙනි අඩිය තියන්න බය නිසා. ඔයත් අඩියක් තියලා බලන්න. මැජික් එකක් නෑ එතන. ඒක ඇස් බැන්දුමක්. හැබැයි අපි අහු වුණා. මේ ලෝකේ සාර්ථක වුණු හැම මිනිහෙක්ටම වගේ ඔබටත් පුළුවන් සාර්ථක වෙන්න. සද්ද නැතුව වැඩ කරන්න. පොඩි පොඩි කාසි තමයි සද්ද දාන්නේ. ලොකු නෝට්ටු නිශ්ශබ්දයි. ඇයි බැලුම් බෝල සද්දෙට පිපිරෙන්නේ? ඇතුලේ හිස් නිසා. හිස් කෙනෙක් වෙන්න එපා. සද්ද නැතුව ගමන යන්න. අහස අල්ලන්න try කරන්න. පොළොවේ පය ගහලා ඉන්න. සමහර වෙලාවට ප්‍රශ්න අපේ ගමනට බාධා කරනවා. දෙයක් කරන්න ඕනේ නම් එයා කොහොම හරි ඒක කරනවා. හීනවලට යන්න තව පාරවල් තියෙනවා. නැගිටලා බලන්න. සමහර වෙලාවට වාඩි වෙලා ඉද්දි දුර පේන්නේ නෑ. වැරදුනොත් වැරදුනාවේ. වැරදුනොත් පැරදුනාවේ. වැරදුනොත් ඒකෙන් ඉගෙන ගන්න. හරි ගියොත් සමරන්න. වැරදෙන්න පුළුවන් නම්, පැරදෙන්න පුළුවන් නම් ඇයි හරියන්න බැරි කියලා හිතාගෙන උත්සාහ කරන්න.